ඔන්න අදත් අපි අරගෙන ආව ඔයාලට අයිටම්ස් තුනක් දෙකක්. දෙක. ඔයාලා බාත්රූම් එකේ ඇඟපත හෝදනකොට, නානකොට කුණු අතුල්ලන්නේ රෙදි කෑල්ලෙන්ද? අන්න එහෙම රෙදි කෑල්ලෙන් කුණු අතුල්ලනවට ඔන්න ඇවිත් තියෙනවා. සිලිකන් බ්‍රෂ් එක මේ පැත්ත කැඩි කැඩි තියෙනවා, ඊළඟ මේ පැත්ත නාසු වෙන. ඈ? සුපර් සොෆ්ට් සිලිකන් බාත් බ්‍රෂ් එක ස්ටොක් එකට ගෙනල්ලා තියෙනවා. ගයිස් මේක වෙන්නේ රුපියල් 295යි. මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. මේ දෙපැත්ත තියෙන්නේ මෙන්න මේ විදිහට. බ්‍රෂ් එක තියෙන්නේ මෙන්න මේ විදිහට. මගේ දැන් අත රෝස පාටයි. මේකේ මේ පැත්ත නිකන් චූටි නිකන් මේ පුංචි පුංචි කෙඳි කෙඳි වගේ තියෙන්නේ. මේ පැත්ත නිකන් මේ වගේ නිකන් කෑලි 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 වගේ තමයි තියෙන්නේ. ඉතින් හරි සොෆ්ට් මේ. හරි සොෆ්ට්. ඔයාලට බොඩි වොෂ් පාවිච්චි කරනකොට, ෂැම්පු පාවිච්චි කරනකොට අර පොල් මුඩ්ඩෙන් ස්පොන්ජ් කෑල්ලෙන් අතුල්ලන්න නැතුව මේකකින් අතුල්ලලා ඔන්න හොඳට හෝද ගන්න පුළුවන්. ඔන්න ඔය විදිහට. ඊට අමතරව ඔන්න රොටරි ඩ්‍රෝවර් ටයිප් සෝප් බොක්ස් එක රීස්ටොක් කරලා තියෙනවා. මෙන්න මේක. මේක රුපියල් 750ක මුදලකට ඔයාලට මිලදී ගන්න පුළුවන්. ඒකේ මෙන්න මේ විදිහට තමයි ඇටෙව්වම මේක එන්නේ. ඔව් ඔව් තව පොඩ්ඩෙන් වැටෙනවා. මෙන්න මේ විදිහට. ඉතින් මෙන්න මේක බාත්රූම් එකේ අමුණන්න ඔයාලට එන පොඩි ස්ටිකර්ස් දෙකක්, පොඩි කොකු ස්ටිකර් දෙකක්. ඒ දෙකෙන් මේක බාත්රූම් එකේ මේ තියෙන ටයිල් එකේ අලවන්න පුළුවන්. එතකොට මේ වගේ සබන් පෙට්ටි දෙකක් තියෙනවා. සබන් පෙට්ටි දෙකම මෙහෙම වටේට කැරකෙනවා මේ. දැන් ඔයගොල්ලෝ හිතන්නකෝ මේ ඇඳුමක් කියලා කල්සමක් කියලා හිතන්නකෝ. ඩෙනිමක් වගේ නම් එල්ලන්න බැහැ. නිකන් පොඩි හෑන්ඩ් ටවල් ඔව් පොඩි මේ ටවල් එකක් වගේ දෙයක් නම් මේකේ එල්ලලා තියන්න පුළුවන්. ඒ වගේම තමයි මේ සෝප් බොක්ස් එකට උඩින් සබන් දැම්මම අර වතුර අයින් කරන්න වෙනම කෑල්ලකුත් ඇවිල්ලා තියෙනවා. වතුර ටික ගල මේ අයින් කරන්න පුළුවන්. ලයිට් එක මේ පහත් වුණා. ඔයාලට පොඩි එළියේ වෙනසක් වෙනවා ඇති. ආයි ඊට පස්සේ මේක හයි කරන්නත් පුළුවන්. ඉතින් මේ දෙකම ගෙන්න ගත්තත් ගයිස් ඩෙලිවරි කොස්ට් එක යන්නේ රුපියල් 340යි. අපි ඩෙලිවරි එක මාළු කන්න හදන්නේ. ගෙදරට ඇවිල්ලා තෝරලා බලලා අරන් යන්න බෑ. ගෙදරට ඇවිල්ලා පාර්සල් අරන් යන්න පුළුවන්. කැටලොග් එකෙන් බලලා අරන් එන්න. ඔව්. එහෙනම් ඔය අයිටම්ස් දෙක තමයි අද වීඩියෝ එකෙන් ඔයාලට පෙන්වන්න තියෙන්නේ. එහෙනම් බයි බයි. අපි ගිහින් එන්නම්. බයි බයි.